අයිබෝන් එන්ජින් ඔයිල් නිෂ්පාදන ක්‍රියාවලිය පිළිබඳව අපි කතා කරගෙන යන වීඩියෝ මාලාවේ තුන්වෙනි වීඩියෝ එකත් එක්ක තමයි මේ ඔයාලා එකතු වෙලා ඉන්නේ. හොඳයි. අපි කලින් වීඩියෝ වලදී කතා කරා බොර තෙල් නිස්සාරණයෙන් කොහොමද ලූබ් ඔයිල් එකක් ලබා ගන්නෙ? මේ ලූබ් ඔයිල් එක වැඩිදුරටත් පිරිපහදු කරලා කොහොමද බේස් ඔයිල් ලබා ගන්නෙ? මේ බේස් ඔයිල් වල කැටගරිස් මොනවද? group 1 බේස් ඔයිල් මොනවද? group 2, 3, 4 සහ 5 කියන බේස් ඔයිල් වර්ග මොනවද? මේවා කොහොමද සින්තටික් සහ මිනරල් විදියට බෙදෙන්නේ කියන එක ගැන අපි අපේ කලින් වීඩියෝස් වලදී අපි කතා කරා. ඒ වීඩියෝස් බැලුවේ නැත්නම් ඒවත් බලන්න. මොකද ඒවාට ගොඩක් වැදගත් වෙන වීඩියෝස්. ඒ වගේම අපේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්නත් අමතක කරන්න එපා. හොඳයි. අද වීඩියෝ එකේදී අපි කතා කරන්නේ කොහොමද මේ එන්ජින් ඔයිල් එකක් හැදෙන්නේ කියන එක ගැන. එන්ජින් ඔයිල් එකක් නිෂ්පාදනය කිරීම සඳහා භාවිතා කරන මූලිකම අමුද්‍රව්‍ය තමයි බේස් ඔයිල්. මේ බේස් ඔයිල් වලට ඇඩිටිව්ස් එහෙමත් නැත්නම් ආකලන එකතු කරලා තමයි එන්ජින් ඔයිල් එකක් නිෂ්පාදනය කරන්නේ. මේ බේස් ඔයිල් එකේ සහ ආකලන වල මිශ්‍රණ අනුපාතය සහ මේ බේස් ඔයිල් එකේ ගෲප් එක මත පදනම් වෙලා තමයි එන්ජින් ඔයිල් එකක් මිනරල්ද සෙමි සින්තටික්ද එහෙමත් නැත්නම් ෆුලි සින්තටික්ද කියලා කියන්නේ. අපිට මේ ඇඩිටිව්ස් ගැනත් විශේෂයෙන්ම අවධානයට යොමු කරන්නම ඕන. මොනවද මේ ඇඩිටිව්ස්? ඇයි මේ ඇඩිටිව්ස් භාවිතා කරන්නේ? අපිට බේස් ඔයිල් එකක් ඍජුවම එන්ජින් ඔයිල් එකක් විදිහට එන්ජින් එකට භාවිතා කිරීමේ හැකියාවක් නැහැ. මොකද අපි එන්ජින් ඔයිල් එකකින් බලාපොරොත්තු වෙන මූලික ගුණාංග ඉටු කරගන්න බේස් ඔයිල් එකකට හැකියාවක් නැති නිසා. හොඳයි. මොනවද මේ එන්ජින් ඔයිල් එකක තියෙන ගුණාංග? එන්ජින් ඔයිල් එකකට හැකියාව තියෙන්න ඕන එන්ජින් එක ක්ලීන් කරගෙන යන්න. මොකද එන්ජින් එකක එන්ජින් ඔයිල් වලට පමණක් ළඟා විය හැකි ස්ථාන බොහොමයක් තියෙනවා. මේ ස්ථාන ක්ලීන් කරන්න එහෙමත් නැත්නම් පිරිසිදු කරන්න නම් හැකියාව තියෙන එන්ජින් ඔයිල් වලට විතරයි. ඒ නිසා ඩිටර්ජන්ට් ඇන්ඩ් ඩිප්‍රෙසන්ට් කියලා කියන්නේ එන්ජින් ඔයිල් එකක තියෙන ප්‍රධානම සහ අති විශේෂ ගුණාංගය. ඒ වගේම අපේ කලින් වීඩියෝස් වලදී අපි කතා කරා එන්ජින් එකක් ඇතුලේ එන්ජින් ඔයිල් එකක් ක්‍රියාත්මක වෙන්නේ ඉතා තුනී පටලයක්. එහෙමත් නැත්නම් ඔයිල් ෆිල්ම් එකක් විදිහට. මේ ෆිල්ම් එක හානියක් සිදුවන හැම අවස්ථාවකම මේ පෘෂ්ඨයන් එකිනෙක ගැටිලා එන්ජින් එක ගෙවී යාමකට ලක් වෙන්න පුළුවන්. ඒ වගේම ඝර්ෂණයක් ඇති වෙන්න පුළුවන්. මෙහෙම සිදුවන හානිය අවම කරන්න නම් එන්ජින් ඔයිල් එකට ඇඩිටිව්ස් භාවිතා කරන්න වෙනවා. මේ ඇඩිටිව්ස් ගැන කතා කරද්දී අපි ප්‍රධාන වශයෙන් භාවිතා කරන ඇඩිටිව්ස් වර්ග කිහිපයක් තියෙනවා. ඇන්ටි ෆෝමින්, ඇන්ටි වෙයා, ඇන්ටි කොරෝෂන්, එක්ස්ට්‍රීම් ප්‍රෙෂර්, antioxidant, TBN එහෙම නැත්නම් බේස්, friction modifiers. ඊටමත් විශේෂම ඇඩිටිව් එක තමයි viscosity index improver කියලා කියන්නේ. මේ බේස් ඔයිල් එකට මෙන්න මේ වගේ මං ඉහත කී ඇඩිටිව්ස් එකතු කරලා තමයි එන්ජින් ඔයිල් එකක් නිෂ්පාදනය කරන්නේ. මේ එක එක ඇඩිටිව් එකෙන් මොකද්ද අපිට ලැබෙන වාසි කියන එක ගැන අපි ඉදිරියේදී වීඩියෝස් වලදී කතා කරමු. අපේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා තියාගන්න.